කොහොමද ඔයගොල්ලන්ට ඔන්න අද මම ගෙනාවා Highland butter වලින් කොහොමද icing butter cream හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ butter එක soft. ඒ කියන්නේ ගොඩාක්ම දියට නැහැ. නමුත් ෆ්‍රිජ් එකෙන් අරන් ටිකක් වෙලා එළියේ තිබ්බට පස්සේ butter එක soft තත්වෙන් තියෙන. දැන් අපි මේ ඩෝලි ඇස්ට්‍රා ගන්නකොට ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත ගමන්නේ පාවිච්චි කරන්නේ. දැන් butter එක බලන්නකෝ. එළියට ගත්ත ගමන් පාවිච්චි කරත් ප්‍රශ්නයක් නැහැ. නමුත් මම මේක ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා මේ විදිහට තිබ්බා. දැන් මම ඔතන බටර් ග්‍රෑම් 75ක් තමයි අරන් තියෙන්නේ. මම ඔයගොල්ලෝ හදන විදිය බලන්න. මේ ඩෝලි ඇස්ට්‍රා වලින් හැදුවත් බටර් වලින් හැදුවත් එකයි කියලා අපි කිව්වට චූටි වෙනස්කම් තියෙනවා. දැන් ඇස්ට්‍රා මේ ඩෝලි වලින් හදනකොට අපිට මෙච්චර වෙලා මේක බීට් කර ඉන්න බෑ. හරිද? ඊට පස්සේ දැන් ඕක ෆ්ලෆි වෙනකන්, ඒ කියන්නේ පොඩ්ඩක් ලයිට් කලර් වෙලා පොඩ්ඩක් වොලියුම් එක වැඩි වෙනකන් බටර් එක බීට් කරගන්නවා. මම මෙතන ටයිමින් වෙනස් කරලා නැහැ, ෆාස්ට් ෆෝවර්ඩ් කරලා නැහැ ඔයගොල්ලන්ට වෙලාව බලා ගන්න නිසා. මම මෙතන අරන් තියෙනවා බටර් ග්‍රෑම් 75ට ඒ වගේ 3 ගුණයක් සීනි අරන් තියෙනවා. ඒ කියන්නේ ග්‍රෑම් 150යි 225ක් නේ. එතකොට අවසානයේදී ඔයගොල්ලෝ බලන්න, දැන් අපි ඇස්ට්‍රා මෙඩෝලේ දැම්මොත් අපි කියන්නේ 1:3 අනුපාතය. 1:3 අනුපාතය නැත්නම් එකට දෙකමාරනේ, කියන්නේ 100ට ග්‍රෑම් 100ට සුගර් 250ක්. එහෙමනේ. දැන් මෙතෙන්දී ඔන්න ওই තත්ත්වය තමයි බටර් එක බලන්න හොඳටම ඒක සොෆ්ට් වෙලානේ. දැන් අපිට ඇස්ට්‍රා මෙඩෝලි නම් ওই තත්ත්වයට බීට් කරගන්න බැහැනේ. එතකොට ඒක තෙල් වෙනවනේ. දැන් මම කරන්නේ අයිසින් සුගර් චුට්ට දදා මේක අතින්, ඒ කියන්නේ ඔය ස්පැචියුලා එකෙන් කලවම් කරන එක. දැන් මම බීට් එක යූස් කරන්නේ නැහැ. බීට් එක යූස් කරන්න පුළුවන්. බීට් එක යූස් කරාම ඒක යන වේගෙත් එක්ක බටර් එක දිය වෙන මේක වැඩි වෙනවා. අපි ඊට වඩා හොඳයි අයිසින් සීනි ටික ඔක්කොම අපි කලවම් කරලා ස්පැචියුලා එකකින් අවසානයේදී එකපාරක් අපි බීටර් එකෙන් බීට් කරගත්තාම ඇති. අනිත් එක ඔයගොල්ලන්ට පේනවද මේ ඩෝලි ඇස්ට්‍රා වලට වඩා කලර් එකත් බටර් එකේ ගොඩක් ලයිට් වෙනවා. අවසානයේ ඔයගොල්ලෝ අයිසින් එක බලන්න ගොඩක්ම සුදු පාටට හුරුයි. ඉතින් අනිත් තව දෙයක් කියන්න ඕනේ. ගොඩක් අය කියනවා දෙහි දැම්මාම අයිසින් එක දිය වෙන්නේ නැහැ කියලා. දෙහි දැම්මාම අයිසින් එක දිය වෙන්නේ නැති එක මම ඇත්තටම දන්නේ නැහැ. මම දෙහි දාන්නේ එකක් මම වැනිලා වගේ දේවල් යූස් කරනවා හරි අඩුයි අයිසින් එකට. කස්ටමර්ගේ රික්වෙස්ට් එකක් තිබ්බොත් තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් අර දෙහි වලින් එනවනේ නැචරල් එසෙන්ස් සුවඳක් තියෙන දෙහි සුවඳයිනේ. එකක් ඒක. අනිත් එක සීනි පාලනය, සීනි රස. ගොඩක් පැන් රසට ආස නැති කෙනෙකුට සීනි ඒකේ රස පොඩ්ඩක් පැන් රස පොඩ්ඩක් පාලනය වෙනවා දෙහි දාන එකේ. ඒක තමයි මම දෙහි දාන්න හේතුව. ගොඩක් අය මම දැක්ක ගෲප්ස් වල ෂෙයා කරනවා දෙහි දැම්මාම අයිසින් එක දිය වෙන්නේ නැහැ කියලා. ඒක මම අත්හදා බලලා නැහැ. මොකද මම දෙහි දාන අයිසින් දිය වෙලා තියෙනවා. ඉතින් අපි අයිසින් එක දිය වෙන්නේ නැහැ හරි අනුපාතය ගත්තොත්. දැන් කාටවත් ඇත්තටම කියන්න බෑ 1:2 අනුපාතය 1:3 අනුපාතය කියලා කිසිම විදියකට. මගේ ගෙදර තියෙන උෂ්ණත්වය නෙමෙයි ඔයාගේ ගෙදර තියෙන්නේ. දැන් මගේ ගෙදර උඩ ස්ලැබ් එක තියෙන හින්දා ගොඩක් රස්නේ. හරිද? එතකොට මගේ අල්ලපු ගෙදර උඩ ස්ලැබ් එකක් නෙවෙයි. ඉතින් එහෙම මගේ ගෙදර තරම් රස්නේ නැහැ. එතකොට ඒගොල්ලන්ගේ ගෙදරට සමහරක් විට මට තරම් අයිසින් සුගර් අවශ්‍ය වෙන්නේ නැහැ. මගොල්ලන්ට තේරෙන්නේ කියන්නේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් හැමතිස්සෙම හදනකොට පදම බලලා අතට පදම හුරු කරගන්න. එතකොට ඔයගොල්ලන්ට තේරෙනවා. දැන් අපි කිව්වට 1:3 අනුපාතය කියලා හැමෝටම 1:3 අනුපාතය හරියන්නේ නැහැ. වහින දවසකට 1:3 අනුපාතය දාලා බලන්නකො මොකද වෙන්නේ කියලා. අයිසින් එක ගොඩක් ගල් වෙනවා. එතකොට අපි ඒකට ෆ්‍රෙෂ් මිල්ක් හරි මොනවා හරි දාලා ආයෙ දිය කරගන්න ඕනේ. ඉතින් දැන් මම ඉතින් ඒක නිසා කවදාවත් අර එහෙම කවුරුත් කිව්පලියට එකපාරට එහෙම හදන්න එපා. ඔයගොල්ලෝ හද පොඩ ඕක ඉතින් හදනකොට අපිටම හරියන ක්‍රම එනවා. දැන් මම ඔය දෙහි මම අරන් තියෙන දෙහි බෑ එක, ඒ කියන්නේ දෙහි භාගයක යුෂර් එකෙන් භාගයක් මම මේකට දා ගන්නවා. ඉතිරි භාගය මම තියා ගන්නවා. මොකද මම මේ වීඩියෝ එකෙන් පස්සේ ඔයගොල්ලන්ට ආයෙ වීඩියෝ එකක් ගෙනවා මේ ඩෝලි වලින් අයිසින් හදන විදිය. ඒ දෙහි ටික තියාගත්තේ මම ඒකට. එකම දවසේ මම වීඩියෝස් දෙකම දැම්මොත් වීඩියෝ එක ගොඩක් දිග වෙන හින්දා. ඉතින් දැන් මම ඉතිරි අයිසින් තව චුට්ටක් දාලා ඕක කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම අවසානයේදී ඔයගොල්ලන්ට පෙන්නන්නම් අයිසින් සුගර් කොච්චරක් ඉතුරු වුණාද කියලා.
මම මේකට මම ගොඩක් ෆ්‍රෙෂ් මිල්ක් යූස් කරනවා නැතුව නෙමෙයි. නමුත් හරිම අඩුයි අයිසින් වලට. මම ගොඩක් යූස් කරන්න කැමති මිල්ක් මේඩ්. මොකද මිල්ක් මේඩ් එක ෆ්‍රෙෂ් මිල්ක් තරම් දියාරුත් නැහනේ. අනිත් එකකින් තව රසයකුත් වැඩි වෙනවා. හැබැයි අපි බටර් නම් දැන් මගේ මේ බටර් අයිසින් එකට ඇත්තටම කිසි ප්‍රශ්නයක් නැතුව ෆ්‍රෙෂ් මිල්ක් යූස් කරන්න පුළුවන්. මොකද මේක දිය වෙන්නේ නැහැ. ඒ ඔයගොල්ලෝ බලන්න මේකට මම ඇත්තටම සීනි දාන්නේ අපි ගන්නේ එකට 3 අනුපාතයේ මම උතන අයිසින් සුගර් අරන් තිනනේ මගේ අයිසින් සුගර් ග්‍රෑම් 65ක් ඉතුරු වෙනවා. ඉතින් ඒ ග්‍රෑම් 65ක් ඉතුරු වෙනවා කියන්නේ මට ග්‍රෑම් 160යි ගිහිල්ලා තියෙන අයිසින් සුගර් බටර් ග්‍රෑම් 75ට. ඉතින් බලන්න කන්සිස්ටන්සි එක දැන් උතන මං දෙහි විතරයි එකතු කරගෙන තියෙන්නේ වෙන මොකුත් දාලා නැහැ. පේනවනේ දැන් ওই තත්වෙන් අපිට ඕක මේ හැලෙන්නේ නැහැනේ අනිත් පැත්ත හැරුවට ගසලා තමයි හලන්නේ. ඕක හොඳටම හොඳයි. ඕකේ ඔතෙන්දී ආයි කිසිම ෆ්‍රෙෂ් මිල්ක්වත් මිල්ක් වේඩ්වත් මුකුත් එකතු කරගන්නේ නැතුව ඕක කෙලින්ම පයිප් කරන්න හොඳම පදම ඕක. අපි හැන්දට අරන් අනිත් පැත්ත හැරුවම හැටෙන්නේ නැත්නම් අපි ගසන්න ඕනේ නම් අයිසින් එක හැලෙන්න. ගැසුවම හැබැයි හැලෙන්න ඕනේ. එතකොට තමයි ඒක තමයි හරිම පදම පයිප් කරන්න. මම මේකේ අවසානයේදී මිල්ක් මේඩ් තේ හැන්දක් දාගන්නවා. මොකද මම මේ අයිසින් එක හදාගත්තේ ක්‍රම්බ් කෝට් කරගන්න. මම ක්‍රම්බ් කෝට් කරන විදියත් මේ වීඩියෝ එකේම පෙන්නනවා. මොකද ඒක මේ එතකොට ඔයගොල්ලන්ට දෙකම බලා ගන්න පුළුවන් නිසා. දැන් බලන්න අයිසින් සුගර් මම මේ ඔයගොල්ලන්ට පේන තමයි මේක කැමරා එකටම කරන්නේ. කොච්චරක් ඉතුරු වුණාද කියලා ග්‍රෑම් 65ක් ඉතුරුයි. දැන් අපි ඕක මෙඩෝලි වලින් හරි ඇස්ට්‍රා වලින් හරි හැදුවා නම් බොහෝ දුරට ඉතුරු වෙන්නේත් නැහැ. නැතත් සමහරක් වෙලාවට මට ඇත්තටම මම එකට 3 නම් ගන්නවා හරි අඩුයි. එකට 2.5 වගේ තමයි ගන්නෙ. එකට 3 ගන්නවා ගොඩක් කලරින් යූස් කරනවා නම් 3ට වැඩිත් වෙනවා කලරින් ගන්න දානවා නම් ඒක ඉතින් තව දෙයක් මම නම් මගේ කස්ටමර්ස්ලට ඇඩ්වයිස් කරනවා. මොකද අපි ක්‍රම්බ් කෝට් කරන එක හැම තිස්සෙම පුළුවන් තරම් මම දැකලා තියෙනවා ගොඩක් තැන්වල කියනවා උඩට අපි දාන ඩිසයින් එකේ කලයකින් යට ක්‍රම්බ් කෝට් කරන්න. එතකොට අර කලයකේ අර එහෙම් මෙහෙම් චුට්ටක් පේන එක සමහරක්ලාට පේනවනේ ඉතින් ඇතුළ ඒ සිදරු මොනවා හරි තිබිලා පෙවුනොත් අර ගාණක් නැහැ එකම කලයකින් වුණාම කියලා. ඒ වුණාට මම නම් කියන්නේ අපි ක්‍රම්බ් කෝට් කරන එක නැචරල් පාටින්ම කරන්න. මොකද එතකොට අපි කලරින් දාලා නැහනේ. ඒකනේ කන්නේ ඔයගොල්ලෝ බලන්න දැන් මම දන්නේ අපිත් පුරුදු වෙලා ඉන්නේ එහෙම මම දැකලා තියෙනවා ගොඩක් අය කේක් කනකොට අර සම්පූර්ණ අයිසින් එක කන්නේ නෑ අර වටේ තියෙන අයිසින් අයින් කරලානේ කන්නේ. එතකොට මැද අයිසින් එක හොඳට රසට අපිට දෙන්න පුළුවන් නම් ಗುಣ විදියට. ඒ කියන්නේ කලරින් මුකුත් නොදා එසෙන්ස් අඩුවෙන් දාලා. ඒ කියන්නේ මිල්ක් මේඩ් වගේ දෙයක් දැම්මම ඒක ඉතින් රසයිනේ. ඒකේ එහෙම ආටිෆිෂල් දෙයක්වත් නැහැනේ. ඒ වගේ දේවල් එහෙම පොඩ්ඩක් හිතන්න කස්ටමර්ගේ පැත්තෙනුත්. මොකද අපේ පෙනුම ගන්න අපේ දැන් ලස්සන ගන්න දැන් අපේ කේක් එක ලස්සන වුණොත් නේ අපිට ඕඩර්ස් එන්නේ කස්ටමර්ටත් ලස්සනට ඕනේ. ඉතින් අපිට ඒක පිටින් කවර් කරලා දෙන්න පුළුවන් නේ. එයා ඉල්ලන ඩිසයින් එක උඩින් මගේ සෙකන්ඩ් ලේ එක තමයි හැමතිස්සෙම කලර් එක වෙනස් වෙන්නේ. කස්ටමර් ඉල්ලන කලර් එක දාන්නේ මම සෙකන්ඩ් ලේ එකට. ක්‍රම්බ් කෝට් එකයි ඇතුළට දාන ටිකයි මගේ හැමතිස්සෙම මෙන්න මේ පාටට තමයි එන්නේ. කියන්නේ කලරින් මුකුත් මික්ස් කරන්නේ නැතුව. ඒක තමයි සුදුසුම විදිය. මොකද ඕක කනවනේ අපි. ඒක අයින් කරන්න බැහැනේ. කේක් එකටත් උරා ගන්නවා ඔය අයිසින් ටික. ඉතින් දැන් අපේ අයිසින් එක ලෑස්ති. මම ඔයගොල්ලන්ට මේක නිකන් පොඩි වීදුරු බෝල් එකක පයිප් කරලා පෙන්නන්නම්. ඒ කියන්නේ දැන් මම මේකට මිල්ක් මේඩ් උත් දාලා බලන්න කොච්චර ඒක දකින්නත් ලස්සනයිනේ. අර තියෙන කන්සිස්ටන්සි එක බලන්න. ඒක පයිපින් බෑග් එකකට දාලා පයිප් කරලා පෙන්නන්න. දැන් මේක මම මිල්ක් මේඩ් උත් දාලා මිල්ක් මේඩ් නොදා දැම්ම නම් ඔයිටත් වඩා ඔක ලස්සනට ස්ටේබල් විදියට එනවා. පයිපින් බෑග් එක අපි වීදුරුවකට දාගෙන ඒකට ඊට කලින් නොසල් එක දාගන්නවා. ඊට පස්සේ අයිසින් ටික එකට එකතු කරගෙන අපේ වැඩේ කරන්න තමයි තියෙන්නේ. දැක්කනේ ඒක කොච්චර ලස්සනට තිබුණාද කියලා. ඉතින් දැන් අපි යන්නේ කේක් එක ක්‍රම්බ් කෝට් කරන්න. මම චූටි හાર્ට් ෂේප් අර බෙන්ටෝ කේක්ස් හදාගෙන තියෙනවා. දැන් මම උඩින් ඒක අර කපලා ස්මූත් කරගන්නවා. ඒ කියන්නේ ඊවල් කරගන්නවා. තුනක් තියෙනවා. මම තුනම මේ විදිහට කපලා සම
සමාන කොටස් වලට කපාගෙන අර උඩින් අර චුට්ටක් පිම්බිලා තියෙන ඒක තමයි ස්කින් එක වගේ ඒක කපලා අයින් කරගන්නවා මම. ඔයගොල්ලන්ට කියන්නනේ මේ කේක් එක මම දවස් 4කට කලින් හදලා ඔය මේක මම ගෙදරට කන්න ඔයගොල්ලන්ට වීඩියෝ එකට හදන එක. 4ට කලින් හදලා මම ඕක ක්ලින් රැප්ස් වලින් ඔතලා අරන් තිබ්බා. ඉතින් අද මම අරන් අයිසින් කරන වෙලාවෙත් හරිම ෆ්‍රෙෂ් විදියට තිබුණා. ඩ්‍රයිනස් එකක්වත් ස්මෙල් එකක්වත් මුකුත් තිබුණේ නැහැ. මම ඕක ක්ලින් හොඳට වෙන්නේ වුණාට පස්සේ ක්ලින් රැප්ස් වලින් ඔතලා අවන් එක ඇතුළට දාලා අරන් තියන්න කිසිම දෙයක් වෙන්නේ නැහැ. හැබැයි හොඳට හුලං වදින්න බෑ. දැන් අපි පේනවනේ අර බටර් ගන්නවා වගේ චූටි තීරුවක් තමයි දාන්නේ. අයිසින් ගොඩාක් දාන්නේ නැහැ. ඌටත් වඩා අඩුවෙන් දානවා නම් ඒත් කමක් නැහැ. පොඩි තීරුවක් තමයි දාන්නේ. මොකද අයිසින් වැඩියෙන් කන්න අද කාලේ කවුරුත්ම ආස නැහැ. එච්චර හොඳත් නැහැ. මොකද තනිකර සීනි නේ ඉතින්. ඊට පස්සේ දෙවනි ලේක දාලා ඒකත් චුට්ටක් දාලා අර අපි මේ පාන් පෙත්තට මේ බටර් ගන්න ඒ වගේ තමයි මේ ගා ගන්න ඕනේ. ඉතින් හරිම ලේසි. දැන් ඔහොම ගාන එකට ඔය අයිසින් එක කොයිට වඩා චුට්ටක් දියාර වුණත් කමන්නේ. ඒ කියන්නේ මිල්ක් මේඩ් නෙමෙයි. ඔකට අපි ෆ්‍රෙෂ් මිල්ක් මේස හැන්දක් ඔය මං හදපු ප්‍රමාණයට මේස හැන්දක් තේ හැඳි දෙකක් දාගත්තා නම් ප්‍රමාණවත්. ඊගාව තට්ටුවක් තියලා මම හතර වටෙන්ම ওই ස්පැචුල එකෙන් බලන්නේ සමානව හાર્ට්ස් තුනම ගානට වැටලා තියෙනවද කියලා. මොකද සමහරක් ඒවා එහෙට මෙහෙට යනවා ඇද වෙනවා. හරි. දැන් අපි වටේට දැන් ගොඩක් අය ඇත්තට පයිපින් බෑග් එකේ දාගෙන ওই වටේට අයිසින් කරගන්නවා. ඒ ක්‍රමෙත් හොඳයි. ඉතින් මම ඇත්තටම පයිපින් බෑග් එක නාස්ති කරගන්න කැමති නැහැ. මට මේ ක්‍රමෙත් හොඳයි. ගොඩක් දැන් හිතන්නකෝ ඔය කේක් එක වටේට අපි දැන් ඔය එක සමාන ලස්සන කේක් ටිකක් නේ අරන් තියෙන්නේ. සමාන නැති කියන්නේ දැන් ඔය එහෙම් මෙහෙන් පොඩ්ඩක් සයිස් ඩිෆරන්ස් තියෙන කේක් ගත්තොත් අපි අර විදිහට අර පයිපින් බෑග් එකකට දාලා පයිප් කරගෙන ක්‍රම් කොට් කරගන්න එක ලේසි. එතකොට අපිට අර වැඩිපුර සිදුරු තියෙන තැන් වහලා එහෙම කරන්න පුළුවන්. ඒක නිසා බේක් කරනකොට හැම වෙලාවෙම සමාන කොටස් බේක් කරගන්න. එතකොට අර කේක් එක ලස්සනට පිළිවෙලට ගානට තියෙනකොට මේ අපි ගොඩාක් අයිසින් පුරවලා කේක් එක මේ අයිසින් වලින්ම කියන්නේ කනකොට කේක් එකේ රස එන්නේ නැති විදියට හදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවනේ දැන් ඔය මං උඩට දාගත්තු අයිසින් චුට්ට. ඒ කියන්නේ අයිසින් චුට්ටකුත් හොඳටම ඇති. ඕක අපිට කවර් කරගන්න. ඊට පස්සේ හොඳට උඩටත් ගාලා වටේ හොඳට ඔය පේන ටික දැන් පේනනේ කේක් කුඩු ඇවිල්ලා තියෙන්නේ. ඕකට ඒකට කේක් කුඩු ආවට කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ඕක ක්‍රම් කෝට් එකනේ. මම දැකලා තියෙනවා සමහරක් අය කියන ඕක ෆ්‍රිජ් එකේ දාලා ගන්න. එතකොට අවුලක් නැහැ. ක්‍රම්ස් එන්නේ නැහැ කියලා. ඉතින් ෆ්‍රිජ් එකේ දාලා ගන්න අවශ්‍ය නැහැ ඇත්තටම. ওই විදියට අපිට ක්‍රම් කෝට් කරගන්න පුළුවන්. හැබැයි මම ක්‍රම් කෝට් කරලා ඉවර වෙලා මම විනාඩි 10ක් විතර ෆ්‍රිජ් එකේ තියලා ගන්නවා. මොකද මට ඊගාව ලේක ගන්නකොට ඒක ගොඩක් ලේසි. ඒ විතර නෙමෙයි සහ ඒක මට හරි ලේසි. ඒක ඔයගොල්ලන් තමන්ගේ කැමැත්ත තමන්ට පුළුවන් විදිහට ඒක කරගන්න. දැන් පේනවනේ මගේ කේක් එක පොඩ්ඩක් ඇද වෙලා තිබ්බේ. ඉතින් මම ඒක කෙලින් හරි මැදින් තිබ්බා. ඉතින් ওই විදිහට තමයි අපි කේක් එක ෆිනිෂ් කරගන්නේ. දැන් උඩ ටිකත් හොඳට අපි ඒක ස්මූත් කරගෙන හිස්තැන් වහලා කරාම හරි. ඉතින් මගේ වීඩියෝ එක අවසානයේ දක්වා බැලුවට ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. හිතනවා ඔයගොල්ලන්ගේ ප්‍රශ්න වලට ගොඩක් උත්තර හම්බෙන්නේ නැති කියලා අයිසින් සම්බන්ධව තිබ්බ. එහෙනම් මම ගිහිල්ලා එන්නම් තවත් වීඩියෝ එකක් අරගෙන. රැඳී හිටියට ස්තුතියි. ෂලෝම්.